දේශීය නව නිපැයුම් සඳහා ජනාධිපති සම්මාන පිරිනැමීම අග්‍රාමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතාගේ සහ රාජ්‍ය අමාත්‍ය අරවින්ද කුමාර් මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. ඒ බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලාවේදී 2017 සිට 2020 වර්ෂය දක්වා සම්මාන ප්‍රදානයයි මෙහිදී සිදු කෙරුණේ. ශ්‍රී ලංකා නව නිපැයුම්කරුවන්ගේ කොමිසම උත්සවය සංවිධානය කර තිබුණා. ශේෂ්ත්‍ර 14ක් ඔස්සේ නව නිපැයුම් සඳහා සම්මාන ප්‍රදානයයි මෙහිදී සිදු කෙරුණේ. මීගමුව නිවුස්ටඩ් බාලිකා විද්‍යාලයේ තූරිවාදක සංදර්ශනය එම විද්‍යාලයේදී පැවැත්වුණා. ඒ තවත් විද්‍යාල කිහිපයක තූරිවාදන කණ්ඩායම්ද එක්කර ගනිමිනුයි. පාසල් 7ක නියෝජනයෙන් පැවති මෙම සංදර්ශනය ෆර්මාටා 3 යනුවෙන් නම් කර තිබුණා. ප්‍රධාන ආරාධිතයා වූයේ ප්‍රවීණ කලා ශිල්පී කමල් අදරාරච්චි මහතායි. විදුහල්පතිනි ඩී.යු. දෙහිවත්ත මහත්මිය ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා.